Hello, I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට තවත් විශේෂ පාඩමක් උගන්වන්නයි යන්නේ. I am going to teach you another very special lesson. Today's lesson is the future. අද පාඩම අනාගතය. The future. ඉංග්‍රීසි භාෂාවේ අනාගත කාලය කොටස් තුනකට බෙදන්න පුළුවන්. In English, the future can be divided into 3 parts. අනාගතය ඉංග්‍රීසියේ කොටස් තුනකට බෙදෙනවා. What are these? මොනවද මේවා? What are these 3 parts? මොනවද මේ කොටස් තුන? First one is neutral future. බලන්න පළවෙනි එක neutral future. And the second one is planned future. And the third one is permanent future. එහෙමනම් අනාගත කාලය අපි ඉංග්‍රීසියේ කොටස් තුනකට බෙදනවා. neutral future, ඒ කියන්නේ උදාසීන අනාගතය, ඒක ස්ථිර වශයෙන් කෙරෙනවද නැද්ද කියලා අපි දන්නේ නැති එක. planned future කියන්නේ සැලසුම් සහගත අනාගත කාලය. අනාගතයේ යමක් කරන බවට අපි ඒක සැලසුමක් ඇති කරගන්න එක. ඒ කියන්නේ තීරණය කරලා ඉවර වෙනවා. ඊළඟට තුන්වෙනි එක permanent future. ස්ථිර වශයෙන්ම කරන දේවල් ගැන කියන. දැන් අපි දෛනික කතා බහේදීත් ඒ වගේම ඉංග්‍රීසි ලියද්දිත් අපිට සමහර අවස්ථාවලදී අපිට සාමාන්‍ය හිතට එන අදහසක්, ඒ කියන්නේ අපි තාම හරි තීරණයක් කරන්නේ නැහැ. අපි නිකමට හිතලා කියනවා අනාගතයේ යමක් කරන බව. අන්න එතෙන්දී අපි යොදාගන්නේ neutral future එක. මේ neutral future එකට අපි පාවිච්චි කරන්නේ ඔබ ඔය නිතර ඉගෙනගෙන තියෙන future simple වල අර will සමග will කියන මෝඩල් එකත් ක්‍රියාපදයක්. will go, will come, will run යනාදී වචන. එතකොට ඒ ක්‍රියාව neutral future එකක්. අනාගතයේ කරන්නම් කියලා සාමාන්‍ය තීරණයක්. තීරණය ගත්තට පස්සේ ඒක ගැන සැලසුමක් සකස් කරලා අන්නේ සැලසුම ඔබ ඉදිරිපත් කරද්දී අපි යොදාගන්නේ planned future කියන එක. planned future එකේදී අපි භාවිත කරන්නේ going to කියන ක්‍රියාවත් සමග අර ප්‍රධාන ක්‍රියාව. going to go, going to buy, going to sell. අන්න ඒ වගේ එක තමයි අපි පාවිච්චි කරන්නේ going to සමග ක්‍රියාපදයක මූලික ස්වරූපය ඒ සැලසුම් සහගත planned future එකදී. ඊළඟට තුන්වෙනි වර්ගය තමයි අපි කියන permanent future එක. permanent future එකදී කරන්නේ අනිවාර්යයෙන්ම ඒ ක්‍රියාව කරනවා කියන එක. මෙතෙන්දී අපි පාවිච්චි කරන්නේ present continuous කියලා ඔබ ඇතිතරම් ඉගෙනගෙන තියෙනවා වාක්‍ය ක්‍රමයක්. present continuous. ඒ කියන්නේ be verb එකේ වර්තමාන කාල ස්වරූප තුනවන am, is, are සමග අදාළ ක්‍රියාපදයේ ing ස්වරූපය. මේ දැන් කරමින් ඉන්න ඒවා කියන්න අපි යොදාගන්නේ. හැබැයි ඒකත් එක්කලා future time marker එකක් යොදන්න වෙනවා. අනාගත කාලයේ යමක් දැක්වෙන වාක්‍යංශයක් යොදන්න වෙනවා. එහෙමනම් දැන් මෙහෙම කිව්වට ඔබට තේරෙන්නේ නැහැ මේක. අපි මේක තවදුරටත් පැහැදිලි කරගමු මෙන්න මෙහෙම. ඔන්න දැන් කොටස් තුනක් තියෙනවා අනාගත කාලයේ. පළවෙනි එක තමයි neutral future. අනාගතයේ සාමාන්‍යයෙන් කරයි කියන දේවල්. එතෙන්දී අපි පාවිච්චි කරන්නේ කර්තෘපදයට පසුව will සමග ක්‍රියාවක මුල් ස්වරූපය. දැන් අපි මෙහෙම සිද්ධියක් ගමු. දැන් මට තියෙනවා පරණ වාහනයක්. ඉතින් මට මේ වාහනේ විකුණන්න ඕනේ. මම තීරණය කරනවා මම මේ වාහනේ විකුණනවා. මම මගේ පරණ වාහනය විකුණනවා. හැබැයි මම කිසිම සැලැස්මක් නැහැ. මට නිකන් හිතුණා මගේ අදහස මම කියනවා I will sell my old vehicle. I will sell my old vehicle. ඔන්න දැන් එතන will sell කියන මේ ක්‍රියා ස්වරූපය තමයි අර neutral future එකට අපි ගන්නෙ. I will sell my old vehicle. ඔබට පැහැදිලි නේද දැන්? Is it clear? හරි. දැන් මම දැන් මෙහෙම මට අදහසක් ආවා
දැන් මේ අදහස මම ඉෂ්ට කරගන්න මම පොඩි සැලසුමක් දානවා. මොකද මම මගේ යාළුවන්ට කියනවා මගේ පරණ වාහනේ විකුණනවා. එහෙම නැත්නම් මම පේපර් එකේ ඇඩ් එකක් දානවා. පත්තරයක දැන්වීමක් දානවා. ඒ වගේම මම for sale කියලා පොඩි නෝටිස් එකක් බෝඩ් එකක් ලියලා ඒක වාහනේ එල්ලනවා. දැන් මොකද්ද මම මේ කළේ? මේ වාහනේ විකුණ ගන්න සැලසුම් කළා. දැන් මම එහෙම කරලා මම මගේ හිතවත් අයටයි සමෝටම එහෙම කියනවා. මම මගේ වාහනේ විකුණන්නයි යන්නේ. මම මගේ පරණ වාහනේ විකුණන්නයි යන්නේ. අන්න විකුණන්නයි යන්නේ කියද්දි මේක සැලසුමක් තියෙනවා මගේ. විකුණ ගන්න සැලසුමක් තියෙනවා. එතකොට මම කියන්නේ I am going to sell my old vehicle. I am going to sell my old vehicle. අන්න ඒකට තමයි අපි කියන්නේ planned future කියලා. I will sell my old vehicle කියන්නේ මම විකුණනවා. ඒක neutral future. එතකොට මේක අපි ඒක උදාසීන අනාගතය ඒක විකුණයිද කියලා තාම හරියටම නිකන් අදහස කිව්වේ. හැබැයි මම සැලසුම් කළාට පස්සේ මම කියන්නේ I am going to sell my old vehicle. I am going to sell my old vehicle. ඔන්න දැන් මේ දෙවෙනි අනාගත කාල ස්වරූපය මොකද්ද? planned future. දැන් අපි එනවා තුන්වෙනි එකට. ඒක permanent future එක. permanent future කියන්නේ ස්ථිර වශයෙන්ම අනාගතයේ කෙරෙන දෙයක්. දැන් ඔන්න මට මුලින් අදහසක් ආව විකුණන්න ඕන කියලා. එතෙන්දි මං කිව්වා I will sell my old vehicle. ඊට පස්සේ මම බෝඩ් එකක් දාලා පත්තරේ දැන්වීමක් දාලා මගේ හිතවත් අයට කියලා මම විකුණන්නයි යන්නේ කියද්දි ඒක මගේ සැලැස්ම. එතෙන්දී අපි ගත්තේ I am going to sell my old vehicle. ඔන්න දැන් මගේ අර පත්තරේ දාපු දැන්වීමට කවුරු හරි මට කෝල් එකක් දෙනවා. එහෙම නැත්නම් කවුරු හරි වාහනේ බලන් දෙනවා. ඇවිල්ලා එයා කියනවා මේ වාහනේ මම ගන්නවා. මෙන්න මම ඔයාලට ඇඩ්වාන්ස් එකකුත් දෙනවා. දැන් මට ඇඩ්වාන්ස් එකකුත් දීලා එයා පොරොන්දු වෙනවා හෙට හවසට වාහනේ ගන්න එනවා කියලා. එහෙම නැත්නම් අද හවස වාහනේ ගන්න එනවා. එතකොට මේ හෙට හවස, අද හවස, අනිද්දා, සතියන්තය මේවා ඔක්කොම අනාගත කාලය ගැන කියවෙන ප්‍රකාශ. එතකොට මේ future time marker එකක් එක්කලා දැන් permanent future හැදෙන්නේ අර අපි සාමාන්‍ය ගන්න present continuous වාක්‍යයක් යොදලා. ඔන්න දැන් අද හවසට මගේ පරණ වාහනේ ගන්න කවුරු හරි කෙනෙක් පොරොන්දු වෙලා එනවා. දැන් මම දැන් කියනවා අද හවසට මගේ පරණ වාහනේ විකුණනවා. මම අද හවසට මගේ පරණ වාහනේ විකුණනවා. එතකොට මම කියන්නේ I am selling my old vehicle this afternoon. I am selling my old vehicle this afternoon. බලන්න වෙනස දැන්. I am selling my old vehicle this afternoon කියන්නේ මම අද හවස මගේ පරණ වාහනේ විකුණනවා. දැන් නැවත වතාවක් අවස්ථා තුන බලමු. අනාගත කාලය කොටස් 3යි neutral future, planned future සහ permanent future. neutral future එකේදී අපි යොදා ගන්න ක්‍රියා ස්වරූපය will සමග ක්‍රියාවේ මූලික ස්වරූපය, will and the base form of the verb. ඊළඟට planned future එකේදී going to plus base form. ඊළඟට permanent future එකේදී present continuous සුළු විදියට be verb plus ing form. be verb එකයි ing form එකයි. නැවත වතාවක් ඒ උදාහරණය බලමු. I will sell my old vehicle. මේ neutral future එක. I will sell my old vehicle. මම මගේ පරණ වාහනේ විකුණනවා. දෙවෙනි එක. I am going to sell my old vehicle. I am going to sell my old vehicle. මම මගේ පරණ වාහනේ විකුණන්නයි යන්නේ. එතන මගේ සැලසුමක් තියෙනවා. ඒකට තමයි planned future කියන්නේ. ඊළඟ තුන්වෙනි වර්ගය. I am selling my old vehicle this afternoon. මම අද හවසට මගේ පරණ වාහනේ විකුණනවා. I am selling my old vehicle this afternoon. මම අද හවසට මගේ පරණ වාහනේ විකුණනවා. permanent future. අනිවාර්යෙන් ඒක අද හවසට කරනවා. හොඳයි. දැන් අපි තවත් උදාහරණයක් ගමු.
I have an uncle. මට මාමා කෙනෙක් ඉන්නවා. He is in Japan. ඔහු ඉන්නේ ජපානයේ. He rang me. ඔහු මට දුරකථනයෙන් ඇමතුවා and he told me that he would come to Sri Lanka. ඔහු මට කිව්වා ඔහු ලංකාවට ආපහු එනවා කියලා. හැබැයි මේක ස්ථිර වශයෙන් කිව්වේ නෑ මං එන්නයි ඉන්නේ එනවා කියලා කිව්වා. එතකොට මම මේ කතාව කාට හරි දැන් කියනවා. මගේ යාළුවන්ට හරි නෑදෑයින්ට හරි කියනවා අපේ මාමා ආපහු ලංකාවට එනවා. එතකොට මම ඒක කියන්නේ නියුට්‍රල් ෆියුචර්. මොකද මම හරියටම ඉද දන්නේ එයා එනවා කියලා කිව්වට තාම මේක ස්ථිර කළේ නෑ, කන්ෆර්ම් කළේ නෑ එන දවසක්. ඒකින්ද මම කියන්නේ තෙන්දී නියුට්‍රල් ෆියුචර් වලින් our uncle will come back to Sri Lanka. Our uncle will come back to Sri Lanka. Will come කියන එක තමයි ක්‍රියාව අනාගතයේ ඒ නියුට්‍රල් ෆියුචර් එකේ. Our uncle will come back to Sri Lanka. අපේ මාමා ආපහු ලංකාවට ඒවි. කවදද එන්නේ? කොහොමද ඒව මුකුත් අපි විස්තර දන්නේ නැහැ. Our uncle will come back to Sri Lanka. හොඳයි. දැන් ඒ නියුට්‍රල් ෆියුචර් එක. දැන් අපි එනවා ප්ලෑන් ෆියුචර් එකට. ඔන්න ප්ලෑන් ෆියුචර් එකේදී ආයෙත් මට අංකල් අර මාමා කෝල් එකක් දීලා කියනවා පුතා දැන් මම ඔක්කොම සැලසුම් කරලා තියෙන එන්න දැන් මම ඔයාලට බඩුත් ගත්තා ඔයාලට ගේන්න විවිධ දේවල් අරගත්තා මම දැන් කොහොම හරි මේ ලබන සතිය විතර වෙනකොට එනවා ඔක්කොම සැලසුම් කරලා තියෙන්නේ ඉතින් මේ අර මට ආවහම නවතින්න වෙනද ඉන්න කාමරේ හැමත් සූදානම් කරලා තියන්න ඕන දැන් එයාගේ සැලැස්මක් තියෙනවනේ තියෙන නිසා හැබැයි හරියටම එන දවසක් නෑ තාම එතකොට මම කියනවා our uncle is going to come back to Sri Lanka. අපේ මාමා ආපහු ලංකාවට එන්නයි යන්නේ. Our uncle is going to come back to Sri Lanka. අපේ මාමා ආපහු ලංකාවට එන්නයි යන්නේ. Our uncle is going to come back to Sri Lanka. ඒ plan future එකක්. ඒකේ සැලැස්මක් තියෙන නිසා. ඔන්න මට අද උදේ කෝල් එකක් එනවා. I received a call from my uncle this morning. අද උදේ මට කෝල් එකක් එනවා. මාමා කියනවා මම අද හවස ලංකාවට එනවා. එහෙම නැත්නම් හෙට උදේ මම ලංකාවට එනවා. අහවල් ෆ්ලයිට් එකෙන් මම එන්නේ. ඔයා වාහනයකුත් අරගෙන එයාපෝට් එකට එන්න. දැන් ඒතකොට එයාපෝට් එකට මට එන්න කිව්වේ එයාගේ පැමිණීම ස්ථිර නිසා. permanent ස්ථිරයි. එහෙමනම් ස්ථිර අනාගතයක් කියද්දී මම දැන් මගේ ගෙදර අයට අනිත් ඥාතීන්ට කියනවා මාමා හෙට උදේ ලංකාවට ආපහු එනවා. මොකද හෙට උදේ එන එක ස්ථිරයි. එයා මට කෝල් කරලා කිව්වා. එහෙනම් මම කියනවා මෙන්න මෙහෙම my uncle is coming back to Sri Lanka tomorrow morning. My uncle is coming to Sri Lanka tomorrow morning. මගේ මාමා ලංකාවට එනවා හෙට උදේ. He is coming tomorrow morning. ඔහු හෙට උදේට එනවා. ඔන්න බලන්න දැන් අපි අද දවසේ මේ සුළු වෙලාවේදී වාක්‍ය වර්ග 3ක් ඉගෙන ගත්තා. හැබැයි මේ වාක්‍ය වර්ග 3ම භාවිත කරන්නේ අනාගත කාලයක් ගැන කියන්න. මේ අනාගතය අපි කොටස් 3කට බෙදුවා. නියුට්‍රල් ෆියුචර් සාමාන්‍ය තීරණයක් ගත්ත ගමන් කියන අනාගතය, උදාසීන අනාගතය. ඒක ඉතිරි වශයෙන්ම කරනවද වෙනවද කියලා අපි දන්නේ නැහැ. හැබැයි සැලසුමක් කරලා අපි යමක් කියනවනම් මම මෙහෙම කරන්නයි යන්නේ. එතන අපි ගන්න planned future. ඒ planned future එකේදී ක්‍රියාවය දෙන්නේ going to සමග am going, is going, are going සමග ක්‍රියාපදයක අර to කියන infinitive ස්වරූපය. I am going to buy a new vehicle. මම අලුත් වාහනයක් ගන්නයි යන්නේ. ඊළඟට permanent future එකේදී වෙන්නේ present continuous වාක්‍යයක්. ඒ කියන්නේ be verb එකයි ing ස්වරූපයයි දාලා අනාගත කාලයක් සඳහන් වෙන future time marker එකක් වාක්‍යයකට යොදා ගන්නවා. අපි තව එක උදාහරණයක් ගනිමු. මට කාර් එකක් ගන්න ඕනේ. හැබැයි මට තාම එච්චර සල්ලි නැහැ. නමුත් මම කියනවා
මම කාර් එකක් මිලට ගන්නවා. I will buy a car. I will buy a car one day. මම කවදා හරි දවසක කාර් එකක් ගන්නවා. හැබැයි ඉතින් මට සල්ලි නැහැ. ඒ මගේ අදහස කිව්වේ. I will buy a car. දැන් මේකෙන් කියවෙන්නේ ස්ථිර වශයෙන්ම කාර් එකක් ගන්නවා කියලා. කාර් එකක් ගන්න සල්ලි තියෙන්න එපාය. ඉතින් ඔන්න මගේ හිතට ආපු අදහස මම ඔබට කිව්වා. I will buy a car. මම කාර් එකක් ගන්නම්. එහෙම නැත්නම් මම කාර් එකක් ගන්නවා. දැන් මේ අදහස මගේ සිතට ආවට පස්සේ දැන් මේ අදහස මගේ සිතට ආවට පස්සේ මම මේකට සැලසුම් සහගතව මොකද්ද මේ කාර් එක ගන්න කරන්නේ? මම දැන් මගේ නෑදෑයින්ගෙන් ණයට ඉල්ල ගන්න පුළුවන් අයගෙන් සල්ලි ඉල්ල ගන්නවා. ඒ වගේම මම බැංකුව එක්කලා කතා කරනවා ලෝන් එකක් ගන්න. බැංක් ලෝන් එකක් ගන්න. ඒ වගේ මගේ තියෙන තව මොනවා හරි දේවල් බැංකුවට තියලා හරි සල්ලි ටිකක් හොයාගෙන දැන් මම සැලසුම් කරනවා. එහෙනම් මම සැලැස්මක් කරාට පස්සේ මම වාහනත් බලනවා දැන්. මේ මගේ සැලසුමේ කොටස්. මම වාහන විකුණන වාහන සේල් එකකට ගිහිල්ලා වාහනත් බලනවා. ඉතින් දැන් මම තීරණය කරනවා මම වාහනයක් ගන්න ඕන කියලා. ඉතින් මම දැන් මගේ යාළුවන්ට කියනවා මම කාර් එකක් ගන්නයි යන්නේ. I am going to buy a car. I am going to buy a car. මම කාර් එකක් ගන්නයි යන්නේ. මොකද ගන්න දැන් මම අවශ්‍ය සැලසුම් හදාගෙන තියෙන්නේ. ඔන්න ඒතරේ දෙවෙනි අවස්ථාව. මුලින් මගේ සිතට අදහස ආපු එක මම කිව්වේ I will buy a car. මම කාර් එකක් ගන්නවා. දෙවෙනි අවස්ථාවේදී මම සැලසුම් කරනවා කාර් එකක් ගන්න. මගේ සැලසුම මම මෙහෙම කියනවා I am going to buy a car. මම කාර් එකක් ගන්නයි යන්නේ. I am going to buy a car. මම කාර් එකක් ගන්නයි යන්නේ. දැන් මගේ සැලසුම හරියට ක්‍රියාත්මක වුණා. මට බැංකුවෙන් ලෝන් එකක් පාස් වුණා. මගේ නෑදෑයොත් මට ටික කාලයකට ණයක් වශයෙන් මුදල් ටිකක් දෙන්න පොරොන්දු වුණා. යාළුවොත් උදව් කරන්නම් කිව්වා. දැන් මම කාර් සේල් එකකට ගිහිල්ලා මට අවශ්‍ය ගැළපෙන කාර් එක බලලා ඇඩ්වාන්ස් එකකුත් ගෙවලා ඒගොල්ලෝ මට කියනවා හරි හෙට හවසට එන්න කාර් එක ගන්න පුළුවන්. දැන් මම හෙට හවසට කාර් එක අනිවාර්යයෙන්ම ගන්නවද? ඔව්. එයි මට සල්ලිත් හම්බ වෙලා. ඇඩ්වාන්ස් එකකුත් දීලා. එහෙනම් ඒක පර්මනන්ට්. ඒක ස්ථිරයි. එහෙනම් මෙන්න මේ ස්ථිර අනාගතය ගැන කියද්දී මම කරන්නේ මට අර ස්ථිර අනාගතය කියන්න අවශ්‍ය වෙන ව්‍යාකරණ අර වාක්‍ය රටාව භාවිත කරනවා. මොකද්ද? I am buying a car tomorrow afternoon. මම හෙට හවසට කාර් එකක් ගන්නවා. I'm buying a car tomorrow afternoon. මම හෙට හවසට කාර් එකක් ගන්නවා. එතකොට ඔන්න ඔය විදිහට අපි present continuous කියලා ඉගෙන ගත්ත අර මේ දැන් කරමින් ඉන්න එකක්. I am teaching. මේ මම උගන්වමින් ඉන්නවා. ඔබ ඔබේ ජීවිතේ ඕන තරම් මේ present continuous ඉගෙනගෙන ඇති. හැබැයි ඒක වර්තමානයේට විතරක් නෙමෙයි යොදන්නේ. මේ වාක්‍යයේ අගට future time marker එකක් යෙදුවම අනාගත කාලයක් කියවෙන වාක්‍ය කොටසක් යෙදුවම ඒකෙන් ස්ථිරව යමක් කරන බව කියවෙනවා. I am coming tomorrow කියන්නේ මම හෙට එනවමයි කියන එක. I am coming tomorrow. මම හෙට එනවා. ඒතර I am coming කියන්නේ මේ දැන් එනවා නම් මම කියන්නේ I am coming. හැබැයි එතන future time marker එකක් නැහැ. ඒත් හොඳට මතක තියාගන්න ඉංග්‍රීසි කතා බහේදී ඉංග්‍රීසි කතා කරද්දී මේ විදිහට අපි permanent future එකක් කියන්නේ present continuous වාක්‍යයක් සමග අගට future time marker එකක් භාවිත කරනවා. I am coming tomorrow. මම හෙට එනවමයි. කාගෙන් හරි අපිට අහන්න ඕන නම් මේ ඔයා හෙට එනවද? Are you coming tomorrow? අන්න ඇත්තටම කතා කරද්දි එහෙමයි අහන්නේ. Are you going to the dentist tomorrow? ඔයා හෙට dentist හම්බෙන්න යනවද? ඔන්න ඔය වගේ. එහෙනම් හොඳින් මතක තියාගන්න අද මම ඔබට ඉදිරිපත් කළේ අනාගත කාලයේ කොටස් 3. ඉතින් මේ වගේ ඉංග්‍රීසි භාෂාවේ අපිට වැදගත් වන වාක්‍ය රටා ගණනාවක් තියෙනවා. ඔබට පුළුවන් මේ වාක්‍ය පිළිබඳව මාත් එක්කලා එකතු වුණාම තව තවත් ඉගෙන ගන්න. ඉතින් ඔබ තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like එකකුත් දාන්න. ඔබට පුළුවන් මේ වීඩියෝ ඔයාගේ යාළුවොත් එක්කලා share කරගෙන ඒගොල්ලන්ටත් දැනුම ලබා දෙන්න. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා තවත් පාඩමකින් ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.